ඉස්සර සල්ලි ගන්න අයියේ. ඒ මචං මේ නැගිට්ටට කමක් නෑ පොඩ්ඩක් පාර බලන්න පොඩ්ඩක් ඉඳගෙන වැදපන් මචං. කොයිද? සෙවණ එකද? සෙවණ එකද? ඔය ඔය අක්කා ඔය සීත් තියෙන වාඩි වෙන්න වාඩි වෙන්න වාඩි. ඔය ඉස්සරහට යන්නකෝ ඉස්සරහට යන්නකෝ අයියෝ දොර ළඟ හිරොතල් වෙනවනේ යාලා යන්නකෝ. ඔය ඉස්සරහ සල්ලි ගන්න. ආ මාත් එක්ක ගත්තා. හරි. ඔය නයියපට උපන් තියෙන එක ගංකෝ සල්ලි ගන්න. කොහෙටද? කියන්නේ කොහෙටද? අංකල් සල්ලි ගන්න. සල්ලි ගන්න අංකල්. ඕයි සල්ලි ගන්නවා. දැන් කී පාරක් කිව්වද? කන් ඇහෙන්නේ නැත්තම් මොකද? ඒ මොකෝ කියන්නේ මල්ලි අර සල්ලි නෑලුද? මං දෙන්නද? මහත්තයා ඔයා ටිකට් ගත්තනේ. කරුණාකරලා ඉඳගෙන පුක නොදී ගමනාන්තය දක්වා යනවද?